අපි හැමදාම අහුවෙන මාකටිං ට්‍රික් එකක්. ඔයාලා හිතලා තියෙනවද ඇයි එකම කැටගරි එකේ බිස්නසස් එක ළඟ දාන්නේ කියලා? ලංකාවේ Cargills, Keels, Pizza Hut and Dominoes වගේ මේකට හොඳ උදාහරණ ගොඩක් තියෙනවා. ගොඩ දෙනෙක් හිතන්නේ එයාලා එකිනෙකාගේ කස්ටමර්ස්ලව කඩා ගන්න හදනවා කියලා. ඒත් ඇත්තටම මේකේ කන පිටයි වෙන්නේ. මිනිසුන්ට choices දෙකක් දුන්නාම උදාහරණයක් හැටියට restaurants එයාලගේ මනස මට දැන් කන්න ඕනද කියන mindset එකෙන් මම මොන කඩෙන්ද කන්නේ කියන mindset එකට switch වෙනවා. මේකෙන් වෙන්නේ ඒ restaurants දෙකටම නැති customers ලත් එන එකයි. ඉතින් ඔයත් business එකක් කරද්දී ඔයගේ competitors ලත් එක්කම ඉන්න එක ඔයාලට හොඳ advantage එකක් වෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ ඉඳලා අපි අපේ Belos YouTube channel එකට marketing tricks කියලා වෙනම video series එකක් පටන් ගන්නවා. ඉතින් ඒ නිසා ඔයා මේ වගේ marketing tricks දැනගන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම පොඩි පණිවිඩයක් දෙන්න තියෙනවා. අපි අපේ YouTube channel එකට Facebook page එකක් හදලා තියෙනවා. ඒකේ නම තමයි Belos Biz Talks. ඉතින් ඒකේ link එක අපි description එකේ දාලා තියන්නම්. ඒ Facebook page එක කරාත් අපි මේ වගේ business සම්බන්ධ දේවල් තමයි post කරන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම Belos Biz Talks page එක කියලා follow කරන්න. ඉතින් අපි තවත් business video එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝම සතුටින් සහ පරිස්සමෙන් ඉන්න.